ආයුබෝවන් ඔයාලට. අද මම ඔයාලට ගෙනාවේ මාළු රොටි. විශේෂත්වය තමයි තෙල් මේස හැඳි 3යි අපිට ඕන වෙන්නේ. ඒ තෙල් මේස හැඳි 3නුත් තව ටිකක් ඉතිරි වෙනවා. ඉතින් අපි අද එඬේර මිරිස් දාලා මේක හදාන්නේ. ඒ නිසා හරිම සැරට රසට මේක හදාගන්න පුළුවන්. ඔයාලට ගෙදරදිම සෞඛ්‍ය සම්පන්න විදියට මේ විදිහට මාළු රොටි හදාගන්න පුළුවන්. මේ මාළු රොටි කඩේව වගේමයි ඒ රස මේ හැඩයම තියෙනවා. ඉතින් අපි දැන් බලමු මොනවද ඕන කරන්නේ කියලා. රොටිය හදන්න අපිට ඕන වෙනවා පාන් පිටි ග්‍රෑම් 300යි, ලුණු තේ හැඳි 1යි, මද උණුසුම් වතුර ටිකක්, එළවලු තෙල් මේස හැඳි 3යි. මම දැන් මුලින්ම කරන්නේ පාන් පිටි ටිකට ලුණුයි තෙල් මේස හැඳකුයි එකතු කරනවා. දැන් වතුර ටික ටික දාලා ටිකක් ඇලෙන ඩෝ එකක් හදාගන්න. මම දැන් තව තෙල් මේස හැන්දක් දාලා හොඳට මේ විදිහට අනා ගන්නවා. විනාඩි 2ක් 3ක් විතර හොඳට අනා ගන්න. මම දැන් කරන්නේ ඩෝ එක සමාන කොටස් 6කට වෙන් කර ගන්නවා. මේ ප්‍රමාණ වලින් මාළු රොටි 8ක් 10ක් විතර ඔයාලට හදා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලට පුළුවන් මේ වෙලාවෙම කොටස් 8කට 10කට වගේ වෙන් කර ගන්න. දැන් මේ විදිහට බෝල හදා ගන්න. දැන් උඩින් තෙල් මේස හැන්දක් දාලා හොඳට මේ විදිහට තවර ගන්න. දැන් මේ විදිහට කවර් කරලා අඩුම තරමේ විනාඩි 10ක්වත් තියන්න ඕන. ඒ අතරදී අපි පිරවුම හදමු. මම දැන් පෑන් එකට තෙල් චුට්ටක් දානවා. තෙල් රත් වුණාම එන්සාල් 2ක් කුරුඳු පොතු කැබැල්ලක් එකතු කරන්න. දැන් කරපිංච ඉත්තක්, ලොකු රටලූණු ගෙඩි 2ක්, එඬේර මිරිස් එකකින් භාගයක් මම ගත්තා. හීනියට ලියලා ඒව එකතු කරන්න. මම දැන් රස අනුව ලුණුයි කහකුඩු චුට්ටකුයි එකතු කරනවා. ඔයාලා මිරිස් රසට ගොඩක් කැමති නම් එඬේර මිරිස් වැඩිපුර දාගන්න. එඬේර මිරිස්, කොච්චි මිරිස්, නයි මිරිස් මේ ඕනම එකක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. ඒ එකක්වත් නැත්නම් අමු මිරිස් එකතු කරන්න පුළුවන්. දැන් හොඳට බැද ගන්න. මිශ්‍රණය හොඳටම බැදුනාම තක්කාලි ගෙඩියකින් භාගයක් එකතු කරන්න. ලීක්ස් ටිකකුත් මම එකතු කරනවා. මේ ඔක්කොම හොඳටම මැලවුනාම මධ්‍යම ප්‍රමාණයේ අලගෙඩි 3ක් තම්බලා පොඩි ටින් මාළු ටින් එකක මාළු එක්ක හොඳට පොඩි කරලා එකතු කරන්න. දැන් මිරිස් කුඩු තේ හැඳි කාලයි, කෑලි මිරිස් මේස හැඳි 1යි, ගම් මිරිස් කුඩු තේ හැඳි 8න් එකකුයි එකතු කරන්න. ඔයාලට මේ මිරිස් ලුණු ඔයාලගේ රස අනුව වෙනස් කරගන්න පුළුවන්. දැන් හොඳට හැඳි ගාලා මිශ්‍රණය හදා ගන්න. දැන් අපේ කරි එක හරි. බලන්න දැන් අපි පිටි බෝල ටික හොඳට මෘදු වෙලා තියෙනවා.
දැන් මේ විදිහට තුනී කරන්න. පුළුවන් තරම් තුනී කරන්න. මේක නිකම්ම තුනී වෙනවා. දැන් කරියකින් ටිකක් මේ හැඩයට තියන්න. දැන් මේ විදිහට නවා ගන්න. හරිම ලේසි. ඉක්මනට ඔයාලට මේක හදා ගන්න පුළුවන්. පිටි ගොඩාක් ඕන නැති නිසා මම මෙතනින් කපනවා. මේ ප්‍රමාණ වලින් ඔයාලට මාළු රොටි 8ක් 10ක් විතර හදා ගන්න පුළුවන්. පෑන් එකක් ලිපේ තියලා මේ විදිහට මාළු රොටි එක බැගින් තියන්න. දැන් පැත්තෙන් පැත්ත හරව බෙද ගන්න. ඔයාලා මේකේ පැති 6ක් බෙද ගන්න ඕන. හතර පැත්තම බෙදගත්තට පස්සේ ඉතිරි පැති දෙකත් මේ විදිහට බෙද ගන්න. මෙන්න මේ වගේ ලස්සන පාටට එනතුරු මේක බෙද ගන්න ඕන. දැන් පිඟානකට මාරු කරගන්න. අපි දැන් එකක් කඩලා බලමු. බලන්න අපි කඩෙන් ගන්න මාළු රොටි වගේම තියෙනවා. ඉන්දියරි මිරිස් නිසා ටිකක් සැරයි. ඒ වගේම ගොඩක් රසයි. ඉතින් ඉඟුරු දාලා රසට හැදුව ප්ලේන් ටී එකක් එක්ක ඔයාලට මේව රස විඳින්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.